මා ඔබට ගෙන එන මීළඟ ප්‍රශ්නය වන්නේ මම පහතින් වාක්‍ය තුනක් දී තිබෙනවා. මේ වාක්‍ය තුනෙන් නිවැරදි පිළිතුර අංක 1ද 2ද අංක 3ද යන්න සඳහන් කරන්න. ව්‍යාකරණානුකූලව නිවැරදි වාක්‍යය වන්නේ මින් කුමක්ද? අංක 1 I go home. අංක 2 I am go home. අංක 3 I going home. නිවැරදි ව්‍යාකරණ නීති රීති අනුව නිවැරදි වාක්‍ය වන්නේ මින් කුමක්ද? 1ද අංක 2ද අංක 3ද? I go home කියන්න පුළුවන්ද? I am go home කියන්න පුළුවන්ද? I going home කියන්න පුළුවන්ද? ඔව්, මෙතන නිවැරදි පිළිතුර වන්නේ අංක 1, අංක 1 I go home. I go home.